ගොඩ දෙනෙක් අහනවානේ චයිනීස් මෝටර් එකේ රොටේෂන් මාරු කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ හදිස්සි හරි නෝමල් මැෂින් එකට හයි කරලා තිබිච්ච මෝටර් එකක් ඕලොක් මැෂින් එකට හරි ඕලොක් මැෂින් එකට හයි කරලා තිබිච්ච මෝටර් එකක් නෝමල් මැෂින් එකට හරි ওই විදිහට මාරු කරගන්න ගියාම ඕලොක් මැෂින් එකේ මෝටරේ කැරකෙන්නේ වම් පැත්තට. ඒ කියන්නේ පිටිපස්සට. නෝමල් මැෂින් එකේ මෝටරේ කැරකෙන්නේ දකුණට. ඒ කියන්නේ ඉස්සරහට. එතකොට හදිසි හරි මෝටරයක් නැති වෙලාවක මාරු කරගන්න ගියාම වමට කැරකෙන මෝටරයක් දකුණට හෝ දකුණට කැරකෙන මෝටරයක් වමට හදාගන්නේ කොහොමද කියලා ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබුණා. අද මේ මට අවස්ථාව හම්බුණා අහම්බෙන් ඒක පෙන්වන්න. දැන් මම මේ වෙලාවේ නම් මේක මාරු කරන්නේ නැහැ. මම මේ හිර වෙලා තිබිච්ච මෝටරයක් ගැලෙව්වේ. ඒ වුණාට අවබෝධ කරගන්න පහසු විදියට මම පෙන්වන්නම්. හරිම සරලයි. දැන් මේ තියෙන මෝටර එකේ ආමිචර් එකනේ. මේක මොන විදිහකටවත් මේ ෆීල් කොයිල් එකට හෝ කේස් එකට සම්බන්ධ වෙන්නේ නැහැ. දෙපැත්තෙන් බුෂ් දෙකට සම්බන්ධ වෙලා බ්‍රෂ් දෙකෙන් තමයි මෙතෙන්ට කරන්ට් එක එන්නේ. ඒතොර ඒක ඉවරයි. මේක ගැන ප්‍රශ්නයක් කරගන්න එපා. මේක අදාළ නැහැ. මේ තරම් දුරට ගලවන්න අවශ්‍යත් නැහැ. මෝටරේ මේ යටපැත්තේ පියන ගැලවුවාම හොඳට මැති. මේ විදිහට කෑලි කෑලි වලට ගලවන්න ඕනේ නැහැ. මෝටරේ පිටිපස්සේ මේ පියන විතරක් ගලවන්න. ගලවුවාට පස්සේ ඔයාලට පේනවා ආමිචර් එක මෙන්න මේ විදිහට සෙට් වෙලා තියෙන්නේ. එතකොට මේ විදිහට ආමිචර් එක ඇතුළට මෙහිම සෙට් වෙලා තියෙනවා. ඔයාට ඊට පස්සේ දකින්න පුළුවන් බ්‍රෂ් දෙක වැටෙන කෝර දෙක. දැන් මේ පිත්තල තඹ වලින් තියෙන මේක. ඒක මේ එකක් මේ එකක්. මේ දෙක තමයි අපිට ෆීල් කොයිල් එකේ බ්‍රැකට් එකේ ඉඳන් ආමිචර් එකට කනෙක්ට් වෙන්නේ. මේ තියෙන ආමිචර් මේ වහම බ්‍රෂ් දෙක මේ දෙකේ වැටලා තමයි මේකේ සහ මෙතන වැටලා තමයි කනෙක්ට් වෙන්නේ. එතනට මේ ෆීල් කොයිල් එකේ වම සහ දකුණ මේ තියෙන දකුණු පැත්ත මේ තියෙන වම් පැත්ත. දැන් මේ දෙකේ ඉඳන් අපි කරන්ට් එක දුන්නාම කෙලිම කරන්ට් එක දෙන්නේ මේ වයර් දෙකට තමයි. ඒක කෙලිම මෝටරේ ඇතුළට ගිහිල්ලා මේ ෆීල් කොයිල් එකට යනවා. ෆීල් කොයිල් එකට ගිහිල්ලා එක ෆීල් කොයිල් එකකින් එන කොයිල් එකේ අනිත් පැත්ත අපි දැන් මේ පැත්තෙන් කළු පාට වයර් දෙක තියෙනවා. මේකට කනෙක්ට් වෙලා තියෙන මෙහෙම ඇවිල්ලා මේ කොයිල් එක දිගේ ගිහිල්ලා මේ බ්‍රෂ් එකේ මේ බ්‍රෂ් එක හයි වෙන හෝල් එකට එනවා. මේ තියෙන යටින් දැන් පැහැදිලි වෙන්නේ දන්නේ නැහැ. මේකේ ගහක් වගේ මේකත් එක්ක සෙල්ලම් දාන්න නැන්නකොත් නැහැ කඩලා යනවා. මම හිතන්නේ පේන්නේ මගේ ෆෝන් එකේ කැමරා එක අප්සෙට් වෙලා තියෙන්නේ. ඔකින්ද පේන එකක් පේනෙයිද දන්නේ නැහැ. ගොඩක් දුරට බොල්ද වෙලා පේන්නේ. මේ තියෙන්නේ මේ කොයිල් එක උඩට ඇවිල්ලා මේ බ්‍රෂ් එකට සම්බන්ධ වෙන තැනට සම්බන්ධ වෙනවා. මේ බ්‍රෂ් එක හයි වෙන තැනට සම්බන්ධ වෙනවා. එතකොට මේ කොයිල් එක මෙතෙන්ට කනෙක්ට් වෙලා තියෙන්නේ. අනිත් පැත්ත එක මෙතෙන්ට කනෙක්ට් වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ට රොටේෂන් මාරු කරගන්න ඕන නම් වමට හෝ දකුණට කරන්න ඕනේ මේ කොයිල් එක. මේ කොයිල් එක ඇතුළෙන් දැන් ඇවිල්ලා මේ බ්‍රෂ් එක සෙට් වෙන හෝල් එකට සෙට් වෙලා තියෙන කොයිල් එකට වයර් කෑල්ලක් හරි කොයිල් කෑල්ලක් හරි අමුණලා ඒක දාන්න ස්ලීවිං එකක් ඇතුළට. ස්ලීවිං කියලා දන්නවනේ අපි අර වයර් වලට අපි වයර් පාස් කරනකොට ෂෝට් වෙන්නේ නැති වෙන දාන්නේ. එහෙම නැත්තම් හොඳට මේක වයර් එකක් අරගෙන පොඩි වයර් කෑල්ලක් අරගෙන හීනි වයර් කෑල්ලක් අරන් මේ මෙතනින් මේ කොයිල් එක මෙතන තියෙන සම්බන්ධතාවය නැති කරන්න. නැති කරලා ඒකට පොඩි වයර් කෑල්ලක් පාස්සලා ඒකට හොඳට මාස්කින් ටේප් කෑල්ලක් හරි නැත්නම් ඉන්සුලේෂන් ටේප් කෑල්ලක් හරි ගහන්න මේ කොයිල් එක මෙතනින් ගලවලා ගත්ත වයර් කෑල්ලේ විවෘත වෙලා තියෙන එක හවුසින් එකේ ගෑවෙන එක වළක්ව ගන්න. මොකද මේක හවුසින් එකේ ගෑවුනොත් ඔයාලට කරන්ට් එක වදින්න නිසා මේ කොයිල් එක මෙතනින් ගැලවුවා. මෙතනට වයර් කෑල්ලක් දැම්මා. පොඩි වයර් කෑල්ලක් දාලා ඒක හොඳට පාස්ස ගත්ත කොයිල් එකට. ඊට පස්සේ ඒකට ආවරණයක් ස්ලීවිං එකක් හෝ එහෙම නැත්නම් මොන හරි ක්‍රමයකින් මේක හොඳට ආවරණය කරගත්තා. මේ කොයිල් එක සහ වයර් එක මැෂින් එකේ මෝටර එකේ ඇතුලේ ගෑවෙන්නේ නැති වෙන්නේ. ඊට පස්සේ ඒක අපි මෙහෙම අරගෙන ගිහිල්ලා මෙතනින් මෙහෙම යටින් අරන් ගිහිල්ලා මේ සිදුරෙන් දාන්න එළියට. මේ සිදුර දීලා තියෙන්නේ රොටේෂන් මාරු කරනකොට වයර් එක දාගන්නම තමයි. මෙතනින් එළියට දාගන්න ඔයා මේ පැත්තට වුණු වයර් එක අරගෙන ඇවිල්ලා ඒක මේ අනිත් පැත්තේ තියෙන මේ බ්‍රෂ් එක හයි වෙන කොටසට පාස්ස ගන්න. එතකොට ඒ පාස්සනකොට මේ පැත්තට තියෙනවනේ වයර් එකක් ඇවිල්ලා මේ කොයිල් එකක් ඇවිල්ලා ඒ කොයිල් එක මෙතනින් ගලවලා අරගෙන අර විදිහටම වයර් කැල්ලක් අමුල්ලා හොඳට ඉන්සුලේෂන් දාලා ඉන්සුලේෂන් ටේප් හරි නැත්නම් මාස්කින් හරි අර විදිහට ස්ලීවිං හරි දාලා හොඳට සීල් කරලා ඒකත් මේ විදිහට අරගෙන ඇවිල්ලා දැන් ඔයා ඉස්සෙල්ලා මේ පැත්තේ තිබිච්ච ගලව ගත්තානේ. එතකොට මේ පැත්තට කොයිල් එකක් නැහැ නේ. මේ පැත්තේ තියෙන කොයිල් එක මෙහෙම අරගෙන ඇවිල්ලා මෙතෙන්ට දානවා. පැහැදිලිනේ? මේ පැත්තට තියෙන කොයිල් එකට වයර් කෑල්ලක් හෝ කොයිල් කෑල්ලක් හෝ එහෙම නැත්නම් මොනවා හරි ක්‍රමයකින් ආරක්ෂිතව හැබැයි ආරක්ෂිතව කරන්න ඕනේ නැත්නම් කරන්ට් එක වදිනවා. සීල් වාස්සලා සීල් කරගෙන අරගෙන ඇවිල්ලා මේක මෙහෙම යටපැත්තෙන් අරන් ඇවිල්ලා මේ සිදුරින් උඩට දාලා මේ පැත්තට පාස් කරනවා. සරලවම කිව්වොත් වම් පැත්තේ තියෙන කොයිල් එක අරගෙන ගිහිල්ලා දකුණු පැත්තේ බ්‍රෂ් කප් එකට දෙනවා. බ්‍රෂ් එකේ හයි වෙන බ්‍රෂ් එක බහින තඹ කොටසට දෙනවා. දකුණු පැත්තේ තියෙන එක වමට දෙනවා. වම එක දකුණට දෙනවා. කොයිල් එක වමේ කොයිල් එක දකුණට දානවා. දකුණේ කොයිල් එක වමට දානවා. එහෙම කරගත්තාම
චයිනීස් සහ මේ වගේ මාන මැෂින් මෝටර ඕන මෝටර එක රොටේෂන් මාරු කරගන්න පුළුවන්. හරි මම හිතනවා ඔයගොල්ලන් ඉතාමත් වැදගත් වෙන වීඩියෝ එකක් අද අරගෙන ආවා කියලා. ගොඩක් අය වීඩියෝ බලනවා ඒ වුණාට subscribe කරලා නැහැ. මතක් කරලා channel එක subscribe කරගෙන යන්න. ඒ වගේම තව කාට හරි වීඩියෝ දකින්න වීඩියෝ ඔයාට හැකි පමණ share කරන්න.